ආයුබෝවන් පූජා ප්‍රොඩක්ෂන් YouTube නාලිකාවට ඔයගොල්ලන් අදත් ආදරෙන් පිළිගන්නවා. ඉතින් ගොඩ දවසකින් අද තමයි ඔයගොල්ලන්ට වීඩියෝ එකක් අරගෙන එන්න පුළුවන් වුණේ. ඉතින් ගොඩක් දෙනෙක් WhatsApp එකටත් මැසේජ් දාලා තිබුණා. මැසේජ් බලන්න පරක්කුයි, ඒ වගේම මැසේජ් වලට රිප්ලයි එවන්නේ නැහැ කියලා. ඉතින් ඒකට හේතුව තමයි ළඟ ළඟම එන ටීචර්ස් ඩේ එකට අපි බාරගත්ත සාරි ඕඩර්ස් කරලා ඉවර වුණේ මේ දවස්වල. ඉතින් දැන් ඒ වගේ වැඩ ඉවරයි. ඉතින් ඔයගොල්ලන්ට ඉදිරියේදී ගවුම් වීඩියෝ එකක් වගේම මැටීරියල් වීඩියෝ දිගටම අප්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් අදත් අරගෙන ඇවිල්ලා තියෙන බතික් මැටීරියල් වීඩියෝ එකක්. අපි බලමු අද වීඩියෝ එකේ තියෙන මැටීරියල් මොනවද කියලා. ඉතින් ඒ වෙනද වගේම 36 පළලින් තමයි අද මැටීරියල් ඔක්කොම අරගෙන ඇවිල්ලා තියෙන්නේ. මේ තියෙන්නේ two colors material එකක්. White color fabric එකට red color වලින් තමයි ඩිසයින් එක දාලා තියෙන්නේ මේ ෆැබ්‍රික් එක. ඒ වගේම අපේ කලර් කාඩ් එකේ 231 කියන ෆැබ්‍රික් කලර් එකට තමයි මෙන්න මේ බ්ලැක් කලර් වලින් ඩිසයින් එක දාලා මේ ලස්සනම ලස්සන බතික් මැටීරියල් එක හදලා තියෙන්නේ. ඉතින් මේකේ ගවුම ඉදිරිපසට ගවුම මැහුවට පස්සේ මෙන්න මේ වගේ තමයි ඩිසයින් එක එන්නේ. ඒ වගේම ගවුම පිටුපසට මේකේ නෝමල් බතික් ඩිසයින් එක තමයි දාලා තියෙන්නේ. ඒ වගේම 463 ෆැබ්‍රික් කලර් එකට බ්ලැක් කලර් වලින් ඩිසයින් එක දාලා මේ මැටීරියල් එක ඩිසයින් කරලා තියෙන්නේ. හරිම ලස්සන මැටීරියල් එකක්. ඒකෙත් පිටුපසට නෝමල් බතික් ඩිසයින් එක එනවා. ඒ වගේම මේ මැටීරියල් එකෙන් ගවුම මැහුවට පස්සේ ඔයගලන්ට මෙන්න මේ වගේ තමයි ගවුම ඉදිරිපසට ඩිසයින් එක එන්නේ. ඉතින් ඔයගොල්ලන්ට වෙනදා කියනවා වගේම මේ 36 පළල ප්‍රමාණවත් නැති කෙනෙක් නම් ඔයගොල්ලන්ට මේ ඕනම ඩිසයින් එකක් 45 පළලින් ගන්නත් පුළුවන්. මේ තියෙන්නේ ඔයගොල්ලන් ගොඩාක් දෙනෙක් කැමති ස්කයි බ්ලූ ඩයි එක දාලා කරපු බතික් මැටීරියල් ඩිසයින් එකක්. ඉතින් මේකේ ගවුම ඉදිරිපසට මේ වගේ තමයි පෙනුම එන්නේ. ඒ වගේම ස්කයි බ්ලූ කලර් එකට කැමති නැති කෙනෙක්ට නම් ඔයගොල්ලන් කැමති කලර්ස් එකක් ඇඩ් කරලා මේ මැටීරියල් එක හදලා ගන්නත් පුළුවන්. ඒ වගේම මේ තියෙන වයිට් කලර් ෆැබ්‍රික් එකට පින්ක් කලර් වලින් ඩිසයින් එක දාලා වයිට් කලර් වලින් ඩිසයින් එක මතු කරගත්ත ෆැබ්‍රික් එකක්. මේකේ ගවුම ඉදිරිපසට මේ වගේ තමයි ඩිසයින් එක එන්නේ. ඒ වගේම ගවුම පිටුපසට නෝමල් පින්ක් කලර් එක තමයි දාලා තියෙන්නේ. ඒ වගේම මෙන්න මේ ඩිසයින් එක අපි අලුතින්ම කරපු ඩිසයින් වලින් එකක් තමයි මේ. 231 කියන ෆැබ්‍රික් කලර් එක තමයි මේ ඩිසයින් එක කරලා තියෙන්නේ. මේකේ ගවුම මැහුවට පස්සේ ගවුම ඉදිරිපසටත් පිටුපසටත් එකම විදිහට ඩිසයින් එක එන විදිහට තමයි මේ මැටීරියල් එක හදලා තියෙන්නේ. ඉතින් බ්ලැක් කලර් වලින් ඩිසයින් එක දාපු මේ බලන්න මේකේ ඉදිරිපසට මේ වගේ තමයි ඩිසයින් එක එන්නේ. 231 කලර් ෆැබ්‍රික් කලර් එකට බ්ලැක් කලර් වලින් තමයි මේකේ ඩිසයින් එක දාලා තියෙන්නේ. ඒ වගේම වෙනදා වගේම ඔයගොල්ලන්ට හැම වීඩියෝ එකටම ඇඩ් කරන මෙන්න මේ ලස්සන ඩිසයින් එකත් ඔයගොල්ලන්ට ඕනෙම කලර් එකකින් ගන්න පුළුවන්. ඉතින් මේ ඩිසයින් එක ගොඩාක් දෙනෙක් ඉල්ලනවා. ඒ නිසා තමයි හැම වීඩියෝ එකටම මෙන්න මේ මැටීරියල් එක අපි ඇඩ් කරලා තියෙන්නේ. මේකෙත් ඔයගොල්ලන්ට ඕනෙම කලර්ස් එකකින් මැටීරියල් ඩිසයින් කරලා ගන්න පුළුවන්. ඒ වගේම මේ තියෙන්නේ black and white design එකක්. මේකේ ගවුමේ අත කොටසට අත් දෙකටම ඩිසයින් එක එන විදිහට පොඩි ඩිසයින් එකක් දාලා තියෙනවා. ඒ වගේම ගවුම ඉදිරිපසට එන ඩිසයින් එකම ගවුම පිටුපසටත් දාලා තියෙනවා. ගවුම මැහුවට පස්සේ මෙන්න මේ වගේ තමයි ඉදිරිපසට ඩිසයින් එක එන්නේ. මෙන්න මේ වගේ දෙපැත්තටම ඩිසයින් එක මේකේ දාලා තියෙනවා. ඒ වගේම මේ තියෙන්නේත් white and red color වලින් කරපු මැටීරියල් එකක්. මේකේ රෙඩ් කලර් එක මේ වීඩියෝ එකේ පේනවට වැඩිය හරි ලස්සන රෙඩ් කලර් එකක් තමයි තියෙන්නේ. වීඩියෝ එකට පොඩ්ඩක් කලර්ස් එක වෙනස් වෙලා. ඉතින් ගවුම මැහුවට පස්සේ මෙන්න මේ වගේ තමයි ඉදිරිපස පෙනුම එන්නේ. ඒ වගේම ගවුම පිටුපසට නෝමල් බතික් ඩිසයින් එක රෙඩ් කලර් වලින් එන විදිහට තමයි ඩිසයින් කරලා තියෙන්නේ. ඒ වගේම තමයි මේ ෆැමිලි එකකට ගියපු බතික් මැටීරියල් කිහිපයක්. ඉතින් මේ තියෙන්නේ ඒ ඕඩර් එකේ ගවුම ඩිසයින් කරපු බතික් මැටීරියල් එක. මේ තැඹිලි පාට ෆැබ්‍රික් එක. ඉතින් ඔයගොල්ලන් කලර් කාඩ් එකකින් සිලෙක්ට් කරනවා නම් 018 කියන ෆැබ්‍රික් කලර් එක තමයි මේ. ඉතින් මේකත් වීඩියෝ එකට පොඩ්ඩක් කලර්ස් එක වෙනස් වෙලා තියෙන්නේ. ඔයගොල්ලන්ට අපේ WhatsApp catalog එකෙන් බලා ගන්න පුළුවන් මේකේ හරිම කලර් එක. ඉතින් ඔයගොල්ලන්ට බතික් ගවුම් විතරක් නෙවෙයි මෙන්න මේ වගේ බතික් සරම්, බතික් ෂර්ට් රෙදි අපෙන් මිලදී ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට සරම් ඩිසයින් කරගන්න අවශ්‍ය නම් ඔයගොල්ලන් කැමති ඩිසයින් එකක් තියෙනවා නම් අපිට එවන්න මෙන්න මේ වගේ ලස්සනට ඔයගොල්ලන්ට බතික් සරම් මැටීරියල් ඩිසයින් කරලා ගන්නත් පුළුවන්. ඕඩර් දාන්න අවශ්‍ය කට්ටියට මම මතක් කරන්නම් අපේ දුරකථන අංකය.. 071 88 91 343 කියන WhatsApp number එකෙන් ඔයගොල්ලන්ට පුළුවන් අපිත් එක්ක සම්බන්ධ වෙන්න, ඕගොල්ලන්ගේ ඇනවුම් ලබා දෙන්න. ඉතින් ඒ වගේම තමයි පූජි ප්‍රොඩක්ෂන් අපේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න. ළඟදිම ඔයගොල්ලන්ට බතික් ගවුම් වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඒ වගේම අලුතින්ම කරපු බතික් මැටීරියල් වීඩියෝස් ගොඩක් තියෙනවා. ඉතින් ඒවත් ඔයගොල්ලන්ට බලන්න පුළුවන්, ඉක්මනින් අප්ලෝඩ් කරන්නම්. ඉතින් එහෙනම් මේ වීඩියෝ එක බලලා ඔයගොල්ලන්ට අවශ්‍ය ඩිසයින් තියෙනවා නම් WhatsApp එකට මැසේජ් එකක් දාලා තියන්න. ඉතින් පුළුවන් ඉක්මනින් අපි ඔයගොල්ලන්ට මේ දවස්වල රිප්ලයි කරනවා. ඉතින් පහුගිය දින කිහිපේ කාර්යබහුල වුණේ ටීචර්ස් ඩේ එකට අපි බාරගත්ත සාරි ඔඩර්ස් ගොඩක් ඩිසයින් කරා. ඉතින් එහෙනම් අද වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. ඉතින් නැවතත් මේ වගේ වීඩියෝ එකක් පුළුවන් ඉක්මනින් අරගෙන එන්නම්. එහෙනම් ඔයගොල්ලන්ට සුබ සති අන්තයක් වේවා.